හැබැයි වෙන කිසිම මිනිහෙක් මගේ පුටුවේ ඉඳගන්න බෑ. දැන් ඔය කෙවින් කියන මිනිහා එන්නේ මගේ පුටුවේ ඉඳගන්න. දැන් සර් කියන්නේ එතනින් පුටුව අයින් කරන්න කියලාද? නෑ. මං කියන්නේ ඒ ඉඳගන්න එන මිනිහව අයින් කරන්න කියලා. ඒ කියන්නේ සර්? ඒ කියන්නේ දැන් මේ මිනිහා මේ පුටුවේ ඉඳගන්නේ කම්පැනි එකට හෙට ආවොත්නේ. ඒ හින්දා මේ මිනිහා කම්පැනි එකට එන එක නවත්තන්න. ඒ කොහොමද සර් නවත්තන්නේ? ඒක ඉතින් ලැම්බර්ට් හිතන්න. හා මේ මිනිහා ගෙදරින් පිටත් වෙන්නත් පුළුවන් ඔෆිස් යනවා කියලා. හැබැයි ඔෆිස් එකට එන්න බෑ. ආ හරි සර් මට තේරුණා. මම ඒක බලා ගන්නම්. ඒක සර් ප්‍රශ්නයක් කරගන්න එපා. ලැම්බර්ට් අපි හොඳ මිනිස්සුම නෙමෙයිල ලැම්බර්ට්. මං හිතනවා අපි ළඟ හොඳට වඩා වැඩියෙන් තියෙන්නේ නරක කියලා. හැබැයි ඉතින් ඒක වැඩිපුර එළියට පේන්නේ. අනිත් එක ලැම්බර්ට් මේ අපිට හොඳ වෙන්න මිනිස්සු ඉඩ දෙන්නෙත් නැත්නම් අපි මොකද කරන්නේ? ආ? එතකොට ඉතින් අපිට හොඳ වෙන්න නරක පාවිච්චි කරන්න වෙනවා. මන්නදි කොහොමද නරකයිනේ සර්? මට ඒක කරන්න පුළුවන්. සර් ප්‍රශ්නයක් කරගන්න එපා.